සුබ දවසක් ඔබට. 2026 වාහන මිලට මොකද වෙන්නේ? මේක බලන්න අපි ලෝක වෙළඳපොලේ වාහන මිලට මොකද වෙන්නේ කියලා බලමු. චීනය වාහන නිෂ්පාදනයෙන් නිෂ්පාදිත වාහන සංඛ්‍යාවෙන් 2025 වසරේදී ජපානය අභිබවා යනවා. අපි කවුරුත් දන්න විදිහට චීනය ඕනම නිෂ්පාදනයක් සාමාන්‍යයෙන් අනිත් රටවල නිෂ්පාදන වලට සාපේක්ෂව මිලෙන් අඩුයි. හොඳම උදාහරණය තමයි ටෙස්ලා මෝටර් රථ සහ BYD. ටෙස්ලා ඇමරිකාවේ නිෂ්පාදිත මෝටර් රථ මිලෙන් වැඩි අතර BYD චීනයේ නිෂ්පාදිත BYD මිලෙන් ඉතාමත් අඩුයි. ඒ වගේම චීනයේ මෝටර් රථ සහ රථ වාහන නිෂ්පාදනය කරන සමාගම් විශාල සංඛ්‍යාවක් තියෙනවා. ඒ නිසා ඒ සමාගම් වලට රට අභ්‍යන්තරයේත් විශාල තරගයක් තියෙනවා. ඒ නිසා මිල යුද්ධය අධික ලෙස මෙම වෙළඳපොලේ වගේම ලෝක වෙළඳපොලටත් චීන වාහන සමග පැමිණිලා තියෙන්නේ. කෙසේ වෙතත් මේ වාහන ජපානයෙන් නිෂ්පාදිත හෝ යුරෝපයේ හෝ ඇමරිකාවෙන් නිෂ්පාදිත වාහන වලට තත්වයෙන් සමානද? කල් පවතීද යන්න කාගෙත් හිතේ තියෙන ගැටලුවක්. අනෙක් අතට ගොඩක්ම පළපුරුදු වාහන නිෂ්පාදකයින් තත්වයෙන් ඉතා උසස් වාහන නිෂ්පාදනය කරනවා. ටොයෝටා සමාගමට අනුබද්ධ ලෙක්සස්, ටොයෝටාහි සුඛෝපභෝගී වාහන නිෂ්පාදනය කරන බ්‍රෑන්ඩ් එක, හොන්ඩාහි ඇකියුරා, ඒ වගේම හයුන්ඩායි සමාගම ජෙනිසස් ඉතාමත්ම ආකර්ශනීය වාහන නිපදවනවා. තාක්ෂණයත් සමග ඉතා වේගයෙන් වෙනස් වෙන එක් කර්මාන්තයක් විදිහට මෝටර් රථ කර්මාන්තය හඳුන්වන්න පුළුවන්. Mazda 6 රථයත් ඉතාම ආකර්ශනීය ලංකාවේ ජනප්‍රිය වෙච්ච මෝටර් රථයක්. එහි නැව නිපැයුම ඉතාමත් ආකර්ශනීයයි. වගේම ඉන්දියාවත් ලෝක වෙළඳපොළට සරිලන වාහන නිපදවන අතර ඒවත් ඉතාමත්ම තරංකාරී මිලකට අපනයනය කරනවා. දැනට ලංකාවේ විශාල අලවියක් ඇති Nissan Magnite සහ Suzuki Fronx යන වාහන දෙකම නිපදවෙන්නේ ඉන්දියාවේ. ඒවා අපනයනය වෙන්නේ ඉතාම තරංකාරී මිල ගණන් වලට. මේ තරංකාරීත්වයත් එක්ක වාහන මිලට ඉතා විශාල පීඩනයක් තියෙනවා. අපි කවුරුත් දන්න පරිදි 2025 වාහන ආනයනය කරන්න දෙනකොට ශ්‍රී ලංකානු රජය ප්‍රකාශ කළේ වාහන ආනයනය සඳහා ඩොලර් බිලියන 1ක් පමණක් වෙන් කරන බවයි. ගොඩක් කල්පනා කරේ වාහනයක මිල ඩොලර් 25000ක් වුණොත් වාහන ගේන්න පුළුවන් වෙන්නේ 40000ක් විතර ඩොලර් බිලියනයට. ඒත් සාමාන්‍ය වර්ෂයක වාහන 50000ක් 80000ක් පමණ අතීතයේදී ලියාපදිංචි වෙලා තියෙනවා. මේ වෙළඳපොළ අරින්නේ අවුරුදු 5කට පස්සේ. ඒ නිසා මේ එකතු වෙන වාහන අවශ්‍යතාවය සපුරන්න මේ ඩොලර් බිලියන 1 මදි වෙයි කියලා තමයි අය හිතුවේ. ඒ වගේම 2020-2024 කාලය තුළ වාහන හිඟකමක් තිබෙන කාලේ වාහන මිල දෙගුණ වුණා. ඉස්සරහටත් එහෙම වෙයි කියලා වැඩි ලාභ ලබන්නත් බලාගෙන හැම විදිහකින්ම පුළුවන් තරම් වාහන ආනයනය කරා. හැබැයි ඒ අයට එකක් අමතක වුණා. ඒ තමයි රජයේ කොන්දේසියක් වෙච්ච ලියාපදිංචිය සඳහා දින 90ක් පනින සෑම වාහනයකටම CIF මිලෙන් 3%ක දඩයක් ගහන බව සහ ඒ දඩය සෑම මාසකම 3 බැගින් 45%ක උපරිමයක් දක්වා අය කරන බව ඒ අයට අමතක වුණා. ගෙනාපු වාහන දැන් විකිණෙන්නේ නැහැ. දැන් මොකද කරන්නේ? දැන් තරඟට මිල අඩු කරලා වාහන විකුණන්න උත්සාහ කරනවා. මේක ප්‍රතිඵලයක් විදිහට 2025 මාර්තු මාසවල රුපියල් මිලියන 22කට විකුණපු සමහර වාහන අද රුපියල් මිලියන 16ට අඩු වෙලා. ඒත් එක්කම ජපානයේ වාහන ඔක්ෂන් වල මිලත් අඩු වෙලා. දැන් ඉතින් මිල පහළ යන එක නවත්තන්න බෑ. ඒ වගේම අවබෝධයක් ඇති පාරිභෝගිකයන් තමන්ගේ වාහන මිලදී ගැනීම තරමක් ප්‍රමාද කරනවා. ඒත් එක්ක වාහන විකුණන අයට තියෙන පීඩනය තවත් වැඩි වෙලා. ඒ අය මොකද කරන්නේ? ඒ අය සමූහයක් විදිහට එකතු වෙලා රජයට බලපෑම් කරනවා මේ 3% දඩේ ඉවත් කරන්න කියලා. මේක හරියට බීරියාලියෙකුට වීණා වාදනය කරනවා වගේ වැඩක්. ඔබ කළ යුත්තේ කුමක්ද?
මේ වෙළඳපොළ තත්ත්වය යටතේ ඔබ පාවිච්චි නොකරන අමතර වාහනයක් තියෙනවා නම් වහාම එය තවත් වෙළඳපොළ මිල අඩු වෙන්න කලින් විකුණ ගන්න. අනිත් අතට අලුත් වාහනයක් ගන්න බලාපොරොත්තු වෙනවා නම් වාහන වෙළඳපොලේ වෙනස්කම් ගැන දැනුවත් වෙන්න. අවශ්‍ය නම් පමණක් මිලදී ගන්න. නැත්නම් තව ටිකක් ප්‍රමාද වෙලා මිලදී ගන්න තීරණය කරන්න. 2026 අප්‍රේල් මාසයේ අවසන් වන විට වාහන වෙළඳපොළ මිල බොහෝ විට ස්ථාවර වනු ඇති බව තමයි අපිට පේන්න තියෙන්නේ. ඔබ මේ දක්වා මේ channel එකට subscribe කරලා නැත්නම් මේ channel එකට subscribe කරලා අපි ඔබට අලුතෙන් ගෙන එන වාහන පිළිබඳ වූ දැනුම් සම්භාරය ඔබේ දැනුමට එකතු කරගන්න. නෑදෑ හිතමිතුරන්ගේ දැනුම වර්ධනය වීම සඳහා ඔවුන් සමග මේක share කරගෙන මෙම channel එකට like එකක් දෙන්න. ස්තුතියි.